ආයුබෝවන්. අද අපි හදන්න යන්නේ රසම රස කෑම. ඒ තමයි මිටි කිරි දාලා බණ්ඩක්ක කිරට උයන විදිය ගැන. එහෙනම් අපි බලමු කොහොමද බණ්ඩක්ක කිරට උයන්නේ කියලා. අපි ඉතින් හොඳට බණ්ඩක්ක ටික සෝදලා අරගන්න ඕනේ. අරගෙන මේ වගේ Taman කැමති හැඩයකට කපන්න පුළුවන්. හොඳට බලන්න බණ්ඩක්ක ඇතුලේ පණුව එහෙම ඉන්නවද කියලා. මම අද පාවිච්චි කරන්නේ දරලිපේ තමයි මේ බණ්ඩක්ක කරේ හදන්නේ. ඒ නිසා මම මැටි වාදනය තමයි පාවිච්චි කරන්නේ. බණ්ඩක්ක කියන්නේ තාමත් ගුණදායක ආහාරයක්. ඔන්න දැන් බණ්ඩක්ක ටික කපාගෙන අවසන්. ඊළඟට තක්කාලි ගෙඩි කිහිපයකුත් අපි පොඩියට කපාගෙන බණ්ඩක්කකටම දාගන්න ඕනේ. තක්කාලි කන්න අකමැති කෙනෙක් ඉන්නව නම් මේ වෙනුවට දෙහි ඇඹුල් පාවිච්චි කරන්නත් පුළුවන්. තක්කාලි ගෙඩි ප්‍රමාණය වැඩි වෙන තරමට අපේ කරි එක ඉතාමත් රසවත් වෙනවා. ඒ වගේමයි සුදු ලුණු බික් කිහිපයක් පොඩියට කපන්න ඕනේ. ඔයාලා කැමති නැත්නම් සුදු ලුණු තලා ගන්න උනත් පුළුවන්. ඒ වගේමයි රතු ලුණු ගෙඩි කිහිපයකුත් පොඩියට කපලා එකතු කර ගන්න ඕනේ. රතු ලුණු දැමීමෙන් බලාපොරොත්තු වෙන්නේ බණ්ඩක්ක කියන්නේ සීත ආහාරයක් නිසා සෙම ගතිය පොඩ්ඩක් ඇවිස්සෙන්න පුළුවන්. රතු ලුණු දැමීමෙන් එක පොඩ්ඩක් පාලනය කරගන්න පුළුවන් හින්දා තමයි රතු ලුණු පාවිච්චි කරන්නේ. රතු ලුණු සොයා ගන්න අපහසු නම් අපිට ලොකු ලුණුත් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. අම්මිරිස් කරල් කීපයකුත් දා ගන්න ඕනේ. පොඩි අය කනවා නම් වැඩි සැර කන්න කැමති නැත්නම් එක කරලක් වුණත් ප්‍රමාණවත්. මම නම් ටිකක් සැරට කන්න කැමති නිසා තමයි මේ අම්මිරිස් ප්‍රමාණය වැඩි කරලා තියෙන්නේ. ඊළඟට අපි දාගන්නේ කරපිංචිත්තක්. ඔයාලට මේකත් කැමති ප්‍රමාණයට දාගන්න පුළුවන්. මේ වෙලාවේ රම්පෙත් එකතු කරගන්න පුළුවන්. මට නම් රම්පෙ ටිකක් හොයාගන්න අපහසු වුණා. ඊළඟට අමුතුන පහ. අබ කුඩු සල්පයක්. ඔලුහාල් කුඩු සල්පයක්. කහ කුඩු සල්පයක්. ලුණු රස අනුව. කුණුදු පොත්තක් පොඩියට කපලා දාන්න පුළුවන්. මේකට 3-5 වර්ග තමන් ගන්න ප්‍රමාණය අනුව තමයි එකතු කර ගන්න ඕනේ. ඊළඟට ගාගත් පොල් ටිකක් අරගෙන පොල් කිරි සාද ගන්න ඕනේ. උකු මිටි කිරි තමයි අවශ්‍ය වෙන්නේ. මේ අපි පළවෙනි කිරි තමයි හදාගන්නේ. පොල් කිරි ටික කිරි කොටුව පාවිච්චි කරලා පෙරා ගන්නත් පුළුවන්. ඊළඟට දෙවෙනි කිරි තමයි මේ හදාගන්න යන්නේ. දෙවෙනි කිරි සඳහා නම් ගොඩාරියක් ඕනේ නැහැ. පොඩි ප්‍රමාණයක් විතරයි අවශ්‍ය. මේ තියෙන්නේ අපේ දෙවෙනි කිරි ප්‍රමාණය. දාගත්තු බණ්ඩක්ක ටික එකතු කරලා හොඳට කවලම් කරන්න ඕනේ. මේ එකතු කරේ දෙවෙනි කිරි එක. හොඳට කවලම් කරන්න ඕනේ 3-5 බණ්ඩක්ක කෑලි වල තැවරෙන විදියට. අද මම බණ්ඩක්ක කරේ හදන්නේ දරලිපේ. දැන් දරලිපෙන් අපි මේක තියමු. මේ වෙලාවේ හොඳට ගින්දරට තියෙන්න ඕනේ. මේ විනාඩි 2කට විතර පස්සේ දැන් හොඳට නටන පටන් අරගෙන අපි හොඳට කවලම් කරන්න ඕනේ. හැබැයි බණ්ඩක්ක තැලෙන්නේ නැති වෙන්න තමයි අපි මේ වැඩේ කරන්න ඕනේ. මේ වෙලේ හොඳ සුවඳක් එනවා. ආයෙම වහන්න ඕනේ.
තව ටික වෙලාවකින් නැවත මේ වගේ හැඳි ගන්න ඕනේ. දැන් මේ ලස්සන පාටක් තියෙනවා. මේ දැන් හොඳට බණ්ඩක්ක ටික තැඹිලක් තියෙන්නේ. හොඳට නටනවා මේ වගේ මේ වෙලාවේ හොඳ සුවඳක් එනවා. දැන් අපේ දියකිරි ටික හිඳිලා තියෙන්නේ. මේ වෙලේ අපේ මිටි කිරි ටික එකතු කරගන්න ඕනේ. මිටි කිරි හොඳ උපු මිටි කිරි වෙන තරමට තමයි මේක ඉතාමත් රසවත්. මේ වෙලේ ඉතාම පරිස්සමට තමයි හැඳි ගන්න ඕනේ. මොකද බණ්ඩක්ක කෑලි හොඳට තැම්බිච්ච නිසා පොඩි වෙන්න බලනවා. මේ වෙලාවේ ලුණු රස පරීක්ෂා කරලා ලුණු මදි නම් දාලා ගන්නත් පුළුවන්. අපි තක්කාලි ටිකක් වැඩිපුර යොදපු නිසා අර බණ්ඩක්ක වල එන සෙවල ගතිය මේ වෙලාවේ නැහැ. දැන් හරි අපේ බණ්ඩක්ක කරිය සූදානම්. දැන් අපි මේ වගේ ලිපෙන් අයින් කරගමු. පේනව නේද මේ වෙලේ හොඳ සුවඳක් එනවා. මේ තමයි දර ලිපේ ඉතා පහසුවෙන් හදාගන්න බණ්ඩක්ක කිරට හදාගන්න ලේසිම විදි. දැන් අපි මේ විදියට බණ්ඩක්ක කරිය එක පිළිගන්නන්නයි තියෙන්නේ. මේ විදියට හදලා බලන්න. පොල් තෙල් නැතුව කිරි විතරක් පාවිච්චි කරලා මේ වගේ රසම රසට බණ්ඩක්ක කිරට උයා ගන්න පුළුවන්. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. සුබ දවසක්.